අයිබෝන් අද අපි කතා කරමු ස්ටික් ප්‍රැක්ටිස් කරන ඔයාලට බොහොම ලේසියෙන් කරන්න පුළුවන් තවත් ලස්සන ස්ටික් ටෙක්නික් එකක් ගැන. අද අපේ ටෙක්නික් එක අපි මීට කලින් කතා කරපු ස්පින් එකේම රිවර්ස් ස්පින් එක. මේක හරිම ලේසි ටෙක්නික් එකක්. ඉතින් අපි බලමු කොහොමද මේ ටෙක්නික් එක කරන්නේ කියලා. මේ ටෙක්නික් එකේදී අපි කලින් ටෙක්නික් එකේ මෙන්න මේ විදියට කරකවපු එක මෙතනින් රිවර්ස් එකට කරකවනවා. මේකෙදිත් අපි කලින් ටෙක්නික් එක ප්‍රැක්ටිස් කරද්දී වගේම අපි ස්ටික් එක අරන් යන ගමන් මාර්ගය හදාගන්න ෂෝට් ස්ටික් එකක් පාවිච්චි කරනවා. සාමාන්‍ය ස්ටික් ප්‍රැක්ටිස් කරලා පුරුද්දක් තියෙන කෙනෙක්ට නම් මේ ෂෝට් ස්ටික් එකට යන්න ඕන නැහැ. එයාට ලොන්ග් ස්ටික් එකේ ප්‍රැක්ටිස් කරන එක තමයි ලේසිම. නමුත් ලොකු අත්දැකීමක් නැති කෙනෙක්ට තමන්ගේ ස්ටික් එක අරන් යන ගමන් මාර්ගය හදාගන්න ෂෝට් ස්ටික් එකට යන එක හොඳයි. අපි ෂෝට් ස්ටික් එක මේ විදිහට අල්ල ගන්නවා. ස්ටික් එක මෙහෙම තියාගෙන අපි කලින් නම් කරේ මෙයා උඩින් මෙහෙම පාත් කරලා කරකවපු එකනේ. ඒක කලින් ටෙක්නික් එක. මේ ටෙක්නික් එකේදී අපි මෙයාව මේ විදියට යටින් කරකවනවා උඩට. මෙන්න මෙහෙම. යටින් උඩට කරකවනවා. අපිට ස්ටික් එක අරන් යන ගමන් මාර්ගය හදාගන්න. ඉතින් මේක ඔයගොල්ලන්ට තව අයිඩියා එකක් සයිඩ් එකට කරාම ස්ටික් එක මෙහෙම තියාගෙන මෙයා ඇඟ පැත්තට තමයි එන්න ඕන. මෙන්න මේ විදියට එතනින් එනවා උඩට එනකොටම ආයෙත් මෙයා මෙහෙට එනවා. මේ විදියට අපේ අතට මේක හුරු කරන්න. නැත්නම් ස්ටික් එක අපේ අතට හුරු කරන්න. මේ විදියට අපි කරකවන්න. එතකොට අපි මැනික් කටු හොඳට වැඩ කරනවා. මෙහෙම වුණාම අපිට මෙතෙන්ට ලොන්ග් ස්ටික් එක රිප්ලේස් කරන්න විතරයි තියෙන්නේ. අපි ෂෝට් ස්ටික් එකෙන් මේ ස්ටික් එක යන ගමන් මාර්ගය ටිකක් හදාගත්තට පස්සේ අපි ලොන්ග් ස්ටික් එකට යනවා. ලොන්ග් ස්ටික් එක මේ වගේ හරිය මැදින් අල්ලගන්න. ස්ටික් එක මෙහෙම අල්ලගෙන වැඩියම හොඳයි අලුත් කෙනෙක් නම් ස්ටික් එක මෙන්න මේ විදියට උඩ අතට හරව ගන්න. මෙහෙම හරවලා මේ පැත්තට ඔයා අල්ලන් ඉන්න පැත්ත අතෙන් අනිත් පැත්තට තියෙන විරුද්ධ අත පැත්තට තියෙන කොන මේ විදියට ඇඟ පැත්තට මෙහෙම නවලා මෙතනින් කැරකිලා උඩට එනකොට එයා ආයෙත් මෙහෙම ඇඟ පැත්තට අරගන්න. ආයෙත් මෙයා උඩට එනකොට ආයෙත් මේ විදියට ඇඟ පැත්තට ගන්න. මෙන්න මේ විදියට මෙයාව කරකවන්න. ඔයාට මේක ටිකක් පැටලෙනවා වගේ නම් ඔයාට කරන්න තියෙන්නේ නිකන් ලොකු රවුම් මෙහෙම අදිනවා වගේ. ලොකු රවුමක් මෙහෙම ගන්නවා වගේ. මෙයාව නිකන් කරකවන මේක නම් ඇත්තටම කැතයි. නමුත් අර අතට මේක පොඩ්ඩක් පුරු වෙන්න ඕනකම නිසා අපි මෙයාව එන්න මෙහෙම කරකවනවා නෙමෙයි මෙහෙම කරකවන්න ටිකක් ගැටලුවක් තියෙනවා වගේ නම් මෙයා ලොකුවට මෙන්න මෙහෙම නිකම් රවුමක් මෙතනින් මෙහෙම පහළට අනිනවා. මෙතනින් මේක උඩට ගෙනල්ලා ආයෙත් පහළට අනිනවා වගේ මෙන්න මෙහෙම දෙපැත්තට කරකවන්න ඕන. එතකොට ටිකක් මේ අත යන මාර්ගය ගැන අයිඩියාවක් වාගේ උඩට වැටෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙයාව මෙහෙම දෙවිලා මේ කොන මෙතනින් මෙහාට දානවා. මෙතනින් මෙහා මෙන්න මේ විදිහට කරකවන්න. මේකෙදි ගොඩක් කලබල වෙන්න එපා. සාමාන්‍ය කරකවන්න හොඳට ඇඟ දෙපැත්තට අරගෙන ඇඟ පල්ලේ කරකවන්න එපා. මේ වගේ ඇඟට වදීවි, ඔළුවට වදීවි. ගොඩක් එළියට දාන්න එපා. මෙහෙම එළියට දාන්න එපා. හරි කැතයි මෙහෙම එළියට දාලා කරකවනකොට මෙයා මෙහෙම ළඟින් තමයි කරකෙන්න ඕන. එතකොට මේ ටෙක්නික් එක සාමාන්‍ය ස්පීඩ් එකට පටන් අරගෙන හෙමින් සැරේ වාගේ ස්පීඩ් එක වැඩි කරන්න ඕනේ. එක සැරේට ස්පීඩ් එක කරන්න යන්න එපා. එහෙම වුණොත් නම් ඔයාලට ටෙක්නික් එක හරියට අල්ල ගන්න බැරි වෙනවා. දැන් අපි මේ ටෙක්නික් එක තනි අතින් කරා වගේම මේක අත් දෙකෙන් කරන්නත් පුළුවන්. මේකදී අපි කරන්නේ අපිට හුරු අතින් ස්ටික් එක කරකවන එකම තමයි. නමුත් අනිත් අත අපේ සපෝට් එකට තියාගන්නවා. ලොකු දෙයක් එකකින් කරන්නේ නැහැ. මේක අරන් යන මාර්ගයේ අරන් යන්න පොඩි සපෝට් එකක් ගන්නවා විතරයි. අපි ඉස්සෙල්ලාම ස්ටික් එක මේ විදිහට අල්ලගන්නවා. මේ ස්ටික් එක අල්ලගෙන ඔයගොල්ලන්ට පේනවාද මම මේ මාර්කයක් තියෙන මේ ස්ටික් එකේ මැද මම චුට්ටක් ඒකට උඩින් තමයි අල්ලගන්නේ. ඊට පස්සේ අනිත් අත ඒකට පහලින් අල්ලගන්න. එතකොට මේක අපි හරියට බැලන්ස් වෙන විදිහට තමයි ස්ටික් එක අල්ලන් තියෙන්නේ. එහෙම නැත්නම් මෙයා මෙහෙම අල්ලගෙන මෙයා පහළට අල්ලගත්තොත් එකක් උස වැඩි එකක් කොට වැඩි වෙනවා. මෙහෙම අල්ලගෙන තමයි අපි වැඩේ කරන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ස්ටික් එක හරවගන්න. හරවගෙන මේ කොන මෙන්න මෙහෙම ඇඟ පැත්තෙන් ගේනවා. ඊට පස්සේ මෙයා මේ විදිහට ඇඟ පැත්තෙන් ගේනවා. මේක කරද්දී ඔයගොල්ලෝ මතක තියාගන්න ගොඩක් එළියෙන් මෙහෙම නිකන් හබල් ගන්නවා වගේ නම් කරන්න එපා. ඒක ටෙක්නික් එකෙන් ගන්නව දෙයක් නැහැ. ඒ වගේම ගොඩක් ළඟට මෙහෙම නවන්න එපා. එතකොට ඔයගොල්ලන්ට මෙතනින් පල්ලෙහාට ගන්න බෑ. ගොඩක් ළඟට මෙහෙම ගන්න එපා. එක්ක කර උඩ වැදෙනවා, එක්ක ඔළුව වදිනවා. ආසන්න වශයෙන් ඇඟට කිට්ටුවෙන් මෙයා මේ විදිහට අරගන්නවා. ඊට පස්සේ ඒ කොන උඩට එනකොටම අනිත් පැත්තට දානවා. මෙයා උඩට එනකොටම මේ පැත්තට දානවා. අපේ ඇඟේ පොඩි චලනයක් තියෙන්න ඕන. ලස්සනට එන්න හැටෙක් එක. මෙතනින්
තමයි දැන් මේ විදිහට මෙයා ඉපැත්තට කරපොත් උන් ඉතින් ඔයා මේ වගේ ටෙක්නික් වලදී පුහුණුවට වඩා කලබල වෙන්න එපා. මොකද කලබල වෙලා වේගෙන් කරන්න ගියොත් නම් ඔයාට මේ ටෙක්නික් එක කවදාවත් අල්ලගන්න බැරි වෙනවා. ඔයා ඉස්සෙල්ලා හෙමින් ටෙක්නික් එක අල්ලගෙන ඊට පස්සේ ඔයාගේ ස්පීඩ් එක හදාගන්න try කරන්න. අද අපි කතා කරේ ස්ටික් රිවර්ස් ස්පින් එක. මේක අපිට කරන්න පුළුවන් ලස්සනම ගොඩක් පහසුවෙන් කරන්න පුළුවන් ටෙක්නික් එකක්. අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? අනිවාර්යෙන් ඔයාගේ අදහස පල්ලෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඔයා තවමත් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. දිගටම නැතිලින යකා මාස්ටර් තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් නැවත හමු වෙමු.